Hello, welcome to Code Me. ඔයාලම එකතු වෙලා ඉන්නේ CSS tutorial series එකේ 6 වෙනි tutorial එකත් එක්ක. මේ වීඩියෝ එකේදී මම කතා කරනවා කොහොමද අපේ HTML web page එකේ text format කරගන්නේ කියලා මේ CSS භාවිතා කරලා. එතකොට මෙතනදී මම කතා කරනවා text එකේ color එක වෙනස් කරගන්නේ කොහොමද, background color එක, ඒ වගේම text එකේ alignment වෙනස් කරගන්නේ කොහොමද, text decorations දාගන්නේ කොහොමද කියලා. මීට අමතරව මම කතා කරනවා අපේ ටෙක්ස්ට් එකේ ෆොන්ට් එක චේන්ජ් කරගන්න විදිය, ෆොන්ට් ස්ටයිල් එක, ඊට පස්සේ ෆොන්ට් සයිස් එක, මේ වගේ දේවල් වෙනස් කරගන්න විදියත් මම මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. right. මම යනවා demonstration එකට. right. demonstration එකේ මම HTML sample web page එකක් හදාගෙන තියනවා. ඒ වගේ මම මෙතන heading එකක් සහ paragraph එකක් දාගෙන තියනවා. මම මේකට ස්ටයිල් ෂීට් එකක් ලින්ක් කරගෙන තියෙනවා, ඔයගොල්ලන්ට පේනවා. මම මගේ මේ sample web page එක Chrome browser එකේ run කරගෙන තියෙනවා. right. අපි ඉස්සෙල්ලම බලමු කොහොමද අපි අපේ text එකට color එකක් දාගන්නේ කියලා. මම CSS වලට යනවා. එතකොට මට ඕනේ වෙනවා මේ heading එකට, මගේ මේ H3 කියන heading එකට color එකක් දාගන්න. automatically එන්නේ black color. එතකොට මට වෙන color එකක් දාගන්න උනහම මම පාවිච්චි කරනවා, මම H3 එකට දාගන්න යන්නේ. මේ color කියන property එක අපිට භාවිතා කරන්න පුළුවන්. මම මෙතන දාගන්නවා brown කියලා. control S දෙනවා. refresh කරාම ඔයගලන්ට බලන්න මගේ heading එක brown color එකකින් ඇවිල්ලා තියෙනවා. එතකොට මට ඕන වෙනවා මේ මගේ ටෙක්ස්ට් එකේ background color එක වෙනස් කරගන්න. අපි background color එක වෙනස් කරන්නේ background color කියන property එක භාවිතා කරන්නේ මම දාගන්නවා aquamarine කියන color එක. මම මේක save කරගෙන refresh කරාම ඔයගලන්ට පේනවා මගේ background color එක aquamarine වලට change වෙලා තියෙනවා. ඊට පස්සේ මට ඕන වෙනවා මේ heading එක center කරගන්න. ඒ කියන්නේ heading ඒ කියන්නේ මේ text එකක් align කරන්නත් අපිට මේ text align property එක භාවිතා කරන්න පුළුවන්. මේ text align property එකෙන් භාවිතා කරලා අපිට කරන්න පුළුවන් අපේ text එක center කරගන්න, justify කරගන්න, left right, ඒ වගේ අපේ text එකේ alignments change කරගන්න. මට ඕන වෙන්නේ මේ heading එක center කරගන්න. ඒ නිසා මම center කියලා දාගන්නවා. control S දීලා refresh කරාම ඔයගලන්ට පේනවා මගේ text එක center වෙලා තියෙනවා. මට left එකට ගන්න ඕන නම් left කියලා දාගත්තා. control S දුන්නා, refresh කරා, left එකට ආවා. right side එකට ගන්න ඕන නම් right කියලා දුන්නා, refresh කරාම right side එකට ගන්න ඕනේ. මම දැනට මේක center විදිහට තියන්න. ඊට පස්සේ justify කරන්නත් පුළුවන්. දැන් මම මෙතන paragraph එක justify කරලා පෙන්නන්නම්. text align දැම්ම justify දුන්නා, control S දුන්නා, මම refresh කරාම බලන්න මගේ paragraph එක justify වෙලා ඇවිල්ලා තියෙනවා. මම මේක resize කරලා පෙන්නන්නම්. ලස්සනට justify වෙනවා මගේ paragraphs එක. right. ඊට පස්සේ අපි බලමු මේ text decorations කියන්නේ මොනවද කියලා. මේ text decoration වලින් කරන්නේ අපිට text එක, ඒ කියන්නේ අපේ මේ තියෙන text එකට underline එකක්, overline එකක්, ඊට පස්සේ line through, strike කියලා කියනවා. ඒ වගේ අපිට text එක decorate කරගන්න ඕන අපිට මේ text decoration කියන property එක භාවිතා කරන්න පුළුවන්. එතකොට අපි text decoration line කියලා දාගත්තා. අපිට මේක එන්න ඕනේ line through එකක්ද, overline එකක්ද, underline එකක් වගේ ඒ විදිහට අපිට දාගන්න පුළුවන්. මම දාගන්නවා underline එකක්. එතකොට underline කියලා දාගත්තා. මම මේක save දුන්නා. මම මේක refresh කරාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මගේ heading එකට underline එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ underline එකට අපි මේ දාගන්න line එකට colors දාගන්න, ඒ වගේම style එක. ඒ කියන්නේ මේක double line එකක් විදියටද, dotted line එකක් විදියටද, wave විදියටද, ඒ වගේ අපිට style එක change කරගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ අපි දාගන්න line එකේ thickness එකත් වෙනස් කරගන්න පුළුවන්. අපි බලමු ඒව කරන්නේ කොහොමද කියලා. මේ line එකේ color එක වෙනස් කරන්න අපි දාගන්නේ text
decoration color කියන property එක. එතකොට මම දාගන්නම් brown color එක. ඔයගලන්ට පේනවා මගේ line එක brown වෙලා ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මම මගේ thickness එක වෙනස් කරගන්නවා මගේ line එකේ. ඒකට අපි දාගන්නේ text decoration thickness කියන property එක. එතකොට මම මේක දාගන්නම් පික්සල් 5ක් වගේ. මේක රිෆ්‍රෙෂ් කරාම ඔයගලන්ට පේනවා මගේ line එකේ thickness එක වැඩි වෙලා තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මගේ මේ line එකේ style එක change කරගන්න. මේකට අපි දාගන්නේ text decoration style කියන property එක. එතකොට මෙතන dashed කියන්නේ අර චූටි ඉරි යන එක. ඊට පස්සේ dotted කියන්නේ dotted line එක. double කියන්නේ ඉරි දෙකක්. none කියන්නේ මුකුත් නැහැ කියන එක. wavy කියන්නේ wave එකක් විදිහට එනවා. මම මේ wavy කියන එක දාලා පෙන්නන්නම්. රිෆ්‍රෙෂ් කරාම ඔයගලන්ට පේනවා මගේ line එක wavy විදිහට ඇවිල්ලා තියෙනවා. අපි dash කියලා දැත්තොත් මේ වගේ කෙටි ඉරි වලින් පෙන්නලා තියෙනවා මගේ underline එක. ඒ විදිහට තමයි අපි text decorations දාගන්නේ. ඒ වගේම කියන්න ඕනේ අපිට පුළුවන් මේ text decoration එක එකම දිගට ලියාගෙන යන තනි line එකක් විදිහට. ඒ කියන්නේ ඔයගලන්ට පේනවා මම මෙතන line එක අරගෙන ඒක underline කියලා ඊට පස්සේ ආයෙ තව property එකක් ලියලා brown කියලා දාලා thickness එක වෙනස් කරන්න තව property එකක් ලියාගෙන ඊට පස්සේ style එක වෙනස් කරන තව property එකක් ලියගෙන properties 4ක් මම මෙතන ලියාගෙන තියෙනවා. බොරුවට අපේ ඉඩත් අපත යනවා අපේ කාලෙත් අපත යනවා. අපිට පුළුවන් මේ text decoration එක තනි line එකකින් දීලා දාන්න. ඒක අපි ලියන්නේ මේ ටික clear කරගන්නවා. ඒක අපි ලියන්නේ මේ text decoration කියලා දාගත්තා. ඊට පස්සේ අපි මුලින්ම ලියනවා අපිට ඕනේ මොන line එකක්ද. හිතන්නකෝ අපිට ඕනේ overline එකක්. ඒ කියන්නේ අපේ text එකට උඩින් තමයි අපිට line එක ඕනේ. ඉතින් මම overline මුලින්ම අපේ line එක මොනවද කියලා ලියා ගන්නවා. ඊට පස්සේ අපිට line color එක මොකක්ද ඕනේ කියලා අපි ලියා ගන්නවා. මම දෙන්න red color කියලා. මගේ red color කියලා ගන්නවා. ඊට පස්සේ අපිට line එක මොන විදිහටද ඕනේ. කියන්නේ line style එක double ද dash ද dotted line එකක්ද ඒ වගේ අපිට මොන විදිහේ line එකක්ද ඕනේ කියලා වෙලා අපිට ඊළඟට ලියා ගන්න පුළුවන්. මම ලියා ගන්නවා double කියලා. ඊට පස්සේ අපි දාගන්නේ අපේ line එකේ thickness එක. මම මේකට දෙන්න 3 pixel කියලා. මම මේක save කරගන්නවා. එතකොට මම මේක රිෆ්‍රෙෂ් කරාම ඔයගලන්ට පේනවා මගේ ටෙක්ස්ට් එක උඩට overline එකක්. overline එක ඇවිල්ලා තියෙනවා. ඒ වගේම double red color double 3 pixel line එකක් ඇවිල්ලා තියෙනවා. එතකොට අපිට මේ text decoration එක තනි line එකක් විදියට මේ විදියට ලියා ගන්න පුළුවන් අර වගේ properties 4කට 5කට යන්නේ නැතුව. ඒ විදිහට තමයි අපි අපේ text decorations change කරගන්නේ. ඊට පස්සේ මම තව කීයක් කියලා දෙන්නම්. අපිට මේ අපේ දාගන්න මේ text එකේ font එක වෙනස් කරගන්නේ කොහොමද? එතකොට අපි මේ font change කරගන්නේ font family කියන property එක භාවිතා කරලා. මම මේ heading එකටම font family කියලා දෙන්නම්. font family එකෙන් අපි කරන්නේ අපේ font එක change කරගන්න එක. මම මෙතන දෙන්නම් Wordana කියන එක. මේක save කරලා පෙන්නන්න ඔයගලන්ට. රිෆ්‍රෙෂ් කරාම ඔයගලන්ට පේනවා මගේ heading එකේ font එක වෙනස් වෙලා තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් font එකේ style එක change කරගන්න. ඒ කියන්නේ normal විදියට තියනවාද, italic වෙනවාද, bold වෙනවාද, ඒ වගේ font එකේ style එක change කරගන්න පුළුවන්. මේකට අපි use කරන එක තමයි font style කියන property එක. මම මේක italic කියලා දෙන්නම්. රිෆ්‍රෙෂ් කරාම ඔයගලන්ට පේනවා මගේ heading එක italic වෙලා ඇල අකුරු විදියට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපිට font size එක change කරගන්න අපි භාවිතා කරන්නේ font size කියන property එක. මම මේකේ දෙන්නම් 30 pixel කියලා. මේක රිෆ්‍රෙෂ් කරගන්නවා. ඔයගලන්ට පේනවා මගේ heading එක 30 pixel වලට ලොකු වෙලා තියෙනවා. ඊට පස්සේ අර කලින් අපි text decoration වලදී කතා කරා වගේම අපිට මේ වෙන වෙනම මේ font family එක, style එක, size එක
ඒ වගේ එම වෙන වෙනම ලියාගන්න නැතුව අපිට එකම පේරියකට තනි ප්‍රොපර්ටි එකක් විදිහට ලියාගන්න පුළුවන්. මේකට අපි කරන්නේ ෆොන්ට් කියලා දාගත්තා. ඊට පස්සේ මුලින්ම ලියනවා අපිට මොන විදියටද අපේ ටෙක්ස්ට් එක ඕනේ. ඉටලික්ද, බෝල්ඩ්ද, නෝමල් විදියටද, ඔප්ලික්ද වගේ මොන විදියටද අපිට අපේ ටෙක්ස්ට් එක ඕනේ කියලා අපි ලියා ගන්නවා. මම ලියන්නම් බෝල්ඩ් කියලා. ඊට පස්සේ අපි ලියා ගන්නවා අපේ ටෙක්ස්ට් එකේ සයිස් එක කොච්චරද අපිට ඕනේ. මම දෙන්න 20 පික්සල් කියලා. ඊට පස්සේ අපි ලියා ගන්නවා අපේ ෆොන්ට් ෆැමිලි එක. මම දෙන්නම් ජෝර්ජියා කියලා. මේක සේව් කරගන්නවා. මේක රිෆ්‍රෙෂ් කරාම උගලන්ට පේනවා මගේ ටෙක්ස් එක බෝල්ඩ් වෙලා 20 පික්සල් ඇවිල්ලා ජෝර්ජියා කියලා. මම මෙතන ෆැමිලි එක චේන්ජ් කරලා පෙන්නන්නම් තව එකකට. මගේ ෆොන්ට් ෆැමිලි එක චේන්ජ් වෙනවා. පස්සේ අපිට ඕනම් මේක ඉටලික් කරන්න පුළුවන්. මේ විදියට අපිට වෙනස් කරගන්න පුළුවන් අපේ ටෙක්ස්ට් එක. ඒ වගේම අපිට ඕනම් මෙතන දාන්න පුළුවන් ඉටලික් කරලත් බෝල්ඩ් කරන්න ඕන. ඒ වගේ අපිට ප්‍රොපර්ටිස් චේන්ජ් කරගන්න බලන්න මෙතන ඉටලික් කියලා දුන්නා බෝල්ඩ්. මේ වගේ ප්‍රොපර්ටිස් දෙක තුනකුත් දාගන්න පුළුවන්. එතකොට පේනවා ඉටලික් වෙලා බෝල්ඩ් වෙලා ඇවිල්ලා තියෙනවා. මේ වගේ තමයි අපේ ෆොන්ට් එක අපි චේන්ජ් කරගන්නේ. ඒ වගේම මම මෙතන මේ ෆොන්ට් ගැන කතා කරද්දී ඔයගලන්ට මම තව පොඩි දෙයක් කියලා දෙන්නම්. මේ ෆොන්ට්ස් වල තියෙනවා වෙබ් සේෆ් ෆොන්ට්ස් සහ ෆෝල් බෑක් ෆොන්ට්ස් කියලා જાති දෙකක්. එතකොට මේ වෙබ් සේෆ් ෆොන්ට්ස් කියන්නේ අපි ෆොන්ට් එකේ ෆැමිලි එක වෙනස් කරලා අපිට ෆොන්ට්ස් ඕන විදිහකට දාගන්න පුළුවන්. ඒ වුණාට සමහර බ්‍රවුසර්ස් වල ඕපන් වෙද්දී මේ ෆොන්ට් ෆැමිලි එක බ්‍රවුසර් එකට සපෝට් කරන්නේ නැහැ. ඒ කියන්නේ බ්‍රවුසර් එකේ ඒක ඉන්ස්ටෝල් කරලා නැහැ. ඒ ෆොන්ට් ෆැමිලි එක වැඩ කරන්න. එතකොට වෙන්නේ මොකද්ද? අපේ වෙබ් පේජ් එක හරියට වැඩ කරන්නේ නැති වෙනවා. එතකොට අපිට ඒ කියන්නේ අපි පාවිච්චි කරනකොට වෙබ් පේජ් එකට අපිට පුළුවන් මේ වෙබ් සේෆ් ෆොන්ට්ස් භාවිතා කරන්න. එහෙම නැත්නම් තව විදියක් පුළුවන්. අපිට මේ ෆෝල් බෑක් ෆොන්ට්ස් කියන එකෙන් අපිට ෆොන්ට් එකකට වඩා ෆොන්ට් ෆැමිලිස් එකකට වඩා දෙන්න පුළුවන්. දැන් මම එක්සාම්පල් එකක් විදිහට ඔයගලන්ට පෙන්නන්නම්. මෙතන ෆොන්ට් ෆැමිලි කිව්වම මෙතන මේ VS Code එකේ ඔයගලන්ට පේනවා එක ෆොන්ට් එකකට වඩා මෙහෙම ලිස්ට් එකක් විදිහට ඇවිල්ලා තියෙනවා. මේ වගේ ඔයගලන්ට පේනවා ලිස්ට් එකක් විදිහට ඇවිල්ලා තියෙනවා. මේ ලිස්ට් එකක් විදිහට අපි දාන්නේ අපි මේ දාන ෆොන්ට් එක අපි දැන් එක්සාම්පල් එකක් විදිහට මම මෙතන Georgia times New Roman times serif මේ ටික මම දාලා තියෙනවා. එතකොට දැන් බැරි වෙලාවත් මම ඕපන් කරන බ්‍රවුසර් එකෙන් Georgia කියන ෆොන්ට් එකට සපෝට් නැහැ. එතකොට මම මෙතන මේ ලිස්ට් එකක් විදිහට මගේ මේ කියන්නේ fall back fonts දාලා තියෙනකොට ඒගොල්ලෝ කරනවා Georgia වැඩ නැත්නම් times New Roman වලින් මේක වැඩ කරනවා. එම නැත්නම් එකකින් වැඩ කරන්නේ නැත්නම් times වලින් වැඩ කරනවා. ඒ වගේ අපිට මේ fall back fonts කියලාවල අපිට fonts ඕන තරම් families ඕන තරම් දා ගන්න පුළුවන්. එතකොට අපි web browser එකෙන් open කරාම browser එක අපි දාලා තියෙන font එකට support නැත්නම් පළවෙනි font එකට support නැත්නම් දෙවෙනි font family එකෙන් run කරනවා. ඒ වගේ අපිට font families කීපයක් දාලා ඉවරලා අපේ web page එක කිසිම අවුලක් නැතුව browser එකේ run කරගන්න ඉඩ සලස්වන්න පුළුවන්. මේකට තමයි අපි මේ fallback fonts කියන එක use කරන්නේ. save කරලා පෙන්නන්න. දැන් මේක මේ මගේ මේ Chrome browser එක Georgia වලට support කරන නිසා මේක Georgia වලින් තියෙනවා. දැන් මේක Georgia වලින් වැඩ කරන්නේ නැත්නම් ඊළඟට එයා Times New Roman වලින් මේක run කරලා පෙන්නනවා. right. මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ කොටස. ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙමු.